බොහොම ස්තුතියි. කලින් අපි අර ප්‍රකාශ කරා වගේ අපේ මුදල් ප්‍රතිපත්තිය මුදල් මණ්ඩලය මගින් තීරණය කරනකොට විශේෂයෙන් සලකා බැලූ කරුණු කිහිපයක් වුණා. එකක් තමයි මුදල් ප්‍රතිපත්තිය අපි හැමතිස්සෙම දකින්නේ ඉදිරිය බලා ඉදිරියේදී විශේෂයෙන් උද්දමනය මොන වගේ හැසිරෙන කියන අපේ පුරෝකථනය අනුව තමයි මුදල් ප්‍රතිපත්තිය තීරණය කරන්නේ. ඒ අනුව අපට දැනට පේන කාරණයක් තමයි දැනට අවදමනය සහ අර උද්දමනය ඍණ අගයක පවතින තත්ත්වය තාවකාලිකව පවතින දෙයක්. විශේෂයෙන් ඒක අර ප්‍රධාන වශයෙන්ම ඒ තත්ත්වයට පත් වුණේ විදුලි බල මිල අඛණ්ඩවම අඩු කිරීම නිසා, ඒ හේතු නිසා මිසක් මුදල් ප්‍රතිපත්තිය ඉල්ලුම නිසා අඩු වැඩි වීම නිසා පවතින අවදමනයක් නෙමෙයි. නමුත් අපි දකිනවා ඉදිරියේදී ඒක යථා තත්ත්වයට අපේ පුරෝකථනය අනුව අවුරුද්ද අවසාන තුන්වෙනි කාර්තු වෙනකොට ක්‍රමානුකූලව අවදමන තත්ත්වය පහ වෙලා ඊට පස්සේ යම්කිසි කුඩා උද්දමන මට්ටමකට සහ අපේ ඉලක්කය කරා ඉදිරියේදී ළඟා වෙනවා කියන අපේ පුරෝකථනය අනුව අපි හිතනවා මේ දැනට පවතින අපේ ප්‍රතිපත්ති පොළි අනුපාතය සිංගල් පොලිසි රේට් එක 8% මට්ටම ඒක තමයි වඩාත් ගැලපෙන සුදුසු ඉදිරිය දිහා බලනකොට ඒක මේ ගැලපෙන මුදල් ප්‍රතිපත්ති ඒ මොනිටරි පොලිසි ස්ටාන්ස් එක කියන එක ඒ අනුව මුදල් මණ්ඩලය තීරණය කරා මේක මේ වතාවෙත් ඒ මට්ටමේ තියාගන්න. ඒතර ඉදිරියේදී යම් කිසි ආකාරයක අපි පුරෝකථනයේ වෙනසක් වෙනවා කියලා පේන්න ගත්තොත් හැමතිස්සෙම මුදල් ප්‍රතිපත්තිය තීරණය වෙන්නේ ඉදිරියේදී තියෙන අපි දකින ආකාරයට කොහොමද ආර්ථිකය ඉදිරියට යන්නේ, විශේෂයෙන් උද්දමනය කොහොමද වෙන්නේ, ඒකට අනිකුත් කාරණා සලකා බලලා එතකොට අලුතෙන් දත්ත මත පදනම් වූ ඊළඟ එකේදී අපිට බලන්න පුළුවන් දැනට තියෙන අපි දකින විදිහට මේක මේ අවස්ථාවේ පොළි අනුපාතය විශේෂයෙන් දැනට පවතින විදිහට ගැලපෙන බව පේනවා. විශේෂයෙන් අපිට පේනවා අර වෙළඳපොළ පොළි අනුපාතයත් අපේ පොළි අනුපාතය අඩු කරාට පස්සේ 8% මට්ටමකට සිංගල් පොලිසි රේට් එක අනිකුත් පොළි අනුපාතයත් හොඳින් ක්‍රමානුකූලව ඒ ගැලපෙන ආකාරයට අඩු වෙගෙන යම්කිසි ආකාරයක සාමාන්‍ය මට්ටමකට පත් වෙලා තියෙනවා. අපි දකිනවා ආර්ථික ක්‍රියාකාරීත්වයේ යම්කිසි හොඳ අර ආර්ථිකය නැවත යම්කිසි ආකාරයක යථා තත්ත්වයට පත් වෙමින් පසුගිය අවුරුද්ද 5%ක වර්ධනයක් ලැබුණා. විශේෂයෙන් වසර දෙකක් හැකිලිච්ච ආර්ථිකය නැවතත් ඉදිරියට ප්‍රසාරණයට ලක් වෙන ඒ ට්‍රෙන්ඩ් එක ඒ ප්‍රවණතාවය දිගටම තියෙන කියලා පේනවා. අපි දකින්නේ ගැන අපි දකින්නේ ඒ සම්බන්ධයෙන් අපිට පැහැදිලිව පෙන්නුමක් තියෙන නිසා අර ක්‍රෙඩිට් ණය පුද්ගලික අංශයෙන් ණය ලැබීම හොඳින් ක්‍රියාත්මක වෙනවා. ආර්ථික ක්‍රියාකාරීත්වය අපේ තියෙන අර ඉන්ඩිකේටර්ස් අනුව හොඳින් ක්‍රියාත්මක බව පේනවා. උද්දමනය නැවත සාමාන්‍ය තත්ත්වයට පත් වෙනවා. එතකොට දැනට තියෙන පොලි අනුපාතය ගැලපෙන එකක් කියලා අපි විශ්වාස කළා. ඒ අනුව තමයි මේ තීරණය ගත්තේ. බොහොම ස්තුතියි..